ගරු සභාපතිතුමනි, විශේෂයෙන් ඔබතුමාට ස්තුතිවන්ත වෙනවා. කරුණු දෙකක් පිළිබඳ අවධානය යොමු කරන්න ඕන. ගරු සභාපතිතුමනි, මම හිතනවා අද පුංචි පැහැදිලි කිරීමක් කරන්න ඕන. විශේෂයෙන්ම අපි ඇයි මේ අද පිරිසක් කළුපාටි පැළඳගෙන පළාත් සභාවේ අසුන්ගෙන සිටින්නේ කියලා. අපි දන්නවා ගරු සභාපතිතුමනි, පසුගිය 30 වසරක යුදමය කාල පරිච්ඡේදය තුළ මුළු මහත් රටත් ජනතාවත් ඉතාමත්ම බරපතල කම්පනයකට පත්වෙච්ච යුගයක්. දේශපාලන පක්ෂවල නායකයෝ අති විශාල ප්‍රමාණයක් ගරු සභාපතිතුමනි මරා දමනු ලැබුවා. එක්සත් ජාතික පක්ෂයේ ගරු ප්‍රේමදාස මැතිතුමා වගේම ගාමිණී දිසානායක මැතිතුමා ඇතුළුව තවත් දේශපාලන පක්ෂවල නායකයෝ වගේම සමාජිකයෝ වගේම හිතවතුන් වගේම ක්‍රියාකාරිකයෝ වගේම ගෞරවනීය ස්වාමින් වහන්සේලාත් ඇතුළුව මේ රටේ අහිංසක පුරවැසියෝ අති විශාල ප්‍රමාණයක් රුදුරු ත්‍රස්තවාදී ලෝකයේ අංක එකේ මරාගෙන මැරෙන ශක්ති සම්පන්න ත්‍රස්තවාදී සංවිධානයක් අපේ රට තුළ ක්‍රියාත්මක වුණා. ගරු සභාපතිතුමනි, අපි දන්නවා හිටපු අතිගරු ජනාධිපතිතුමාලා වෙන JR ජයවර්ධන මැතිතුමා වගේම ප්‍රේමදාස ජනාධිපතිතුමා වගේම BB විජේතුංග මැතිතුමා වගේම චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මැතිනිය වගේම අපේ රටේ නායක නායිකාවන් කිසිම කෙනෙකුට මේ මහා බලවත් ත්‍රස්තවාදය පරාජයට පත් කරන්න බැරි වුණා වගේම එහි සන්නද්ධ බලය සාමුලින් පරාජයට පත් කරගන්න බැරුව තමයි අපි කවුරුත් ලත වුණේ ඒ මහා රුදුරු ත්‍රස්තවාදයෙන් බැටකමින්. එනිසා ගරු සභාපතිතුමනි, කුඩා දරුවන්ගේ කිරිදරුවන්ගේ ඉඳලා දරුවා හම්බෙන් ඉන්න අම්මලාගේ ඉඳලා ඒ මහා දෙවන්ත සාපේට නායකත්වය දීපු ඒ මිනීමරු ත්‍රස්තවාදියා සහ ඒ ත්‍රස්තවාදියාගේ සන්නද්ධ මිනීමරු ජාතිවාදී කණ්ඩායම අපේ රටේ මහින්ද රාජපක්ෂ හිටපු ජනාධිපතිතුමාට තමයි පුළුවන්කම ලැබුණේ. ගරු සභාපතිතුමනි, ආරක්ෂක ලේකම් මෙවකට ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාට තමයි පුළුවන්කම ලැබුණේ අපේ රටේ ත්‍රිවිධ හමුදාවට පරිණත නායකත්වයක් ලබා දීලා මුළු මහත් රටම ඒ සඳහා සූදානම් කරලා ලෝකයේ විවිධ රටවල් හරහා ආපු සියලු බලපෑම් ආපස්සට හරවලා පරාජයට පත් කරන්න විතරක් නෙවෙයි, ඒ නායකයාගේ ඉඳලා ඒ ඔවුන් නියෝජනය කරපු ඒ මිනීමරු ත්‍රස්තවාදීන්ගේ සන්නද්ධ බලය සහමුලින්ම පරාජයට පත් කිරීමේ හැකියාවත් පත් කරගත්තේ මේ රටේ ජයග්‍රහණය විජයග්‍රහණකින් කෙලවර කරලා දුන්නේ ගරු සභාපතිතුමනි අපිට මහින්ද රාජපක්ෂ හිටපු ජනාධිපතිතුමා තමයි. එතකොට ගරු සභාපතිතුමනි, අද ඒ ලබා දීපු සුවිශේෂී ඓතිහාසික විජයග්‍රාහී නිදහස මේ රටේ සිංහල ජනතාව, දෙමළ ජනතාව, මුස්ලිම් ජනතාව භුක්ති විඳිනවා. සියලු දේශපාලන පක්ෂවල නායකයෝ, සියලු දේශපාලන පක්ෂවල සමාජිකව හිතවත්තු ක්‍රියාකාරිකයෝ භුක්ති විඳිනවා. රටක් හැටියට ගරු සභාපතිතුමනි සන්නද්ධ බලයක් නැතුව, මිනීමැරුම් නැතුව, ප්‍රචණ්ඩ ක්‍රියා නැතුව රට දැන් ගරු සභාපතිතුමනි ක්‍රියාත් ඉදිරියට යමින් පවතිනවා. ගරු සභාපතිතුමනි, එහෙම වෙලාවක ඕනම රටක ඒ ආකාරයේ අභිමානවත් ජයග්‍රහණ විජයග්‍රහණ සමරනවා ගරු සභාපතිතුමනි හැම රටකම. එතකොට ගරු සභාපතිතුමනි, අපේ රටෙත් මේ මාසය කියලා කියන්නේ මහා ඓතිහාසික මාසයක්. මේ මාසේ 18 වෙනිදා තමයි ගරු සභාපතිතුමනි අපි ඒ ඓතිහාසික විජයග්‍රහණය නිදහස සමරන දිනේ බවට පත් වෙන්නට ඕනි. ගරු සභාපතිතුමනි, අද අපේ මුළු මහත් රටේ අනාගතයම අභියෝගයකට ලක් කරලා මේ ආණ්ඩුවේ කැබිනට් අමාත්‍යවරයා ගරු සභාපතිතුමනි ජාති ද්‍රෝහි දේශ ද්‍රෝහි ප්‍රකාශයක් කරන ගරු සභාපතිතුමනි ඒ ත්‍රස්තවාදයට එරෙහිව ක්‍රියාත්මක වෙච්ච රණවිරුවෝ පාවලා දීලා ගරු සභාපතිතුමනි ඒ කරපු මුග්ධ ප්‍රකාශයට එරෙහිව අපේ දැඩි පිළිකුල, අපේ දැඩි විරෝධය ගරු සභාපතිතුමනි ප්‍රකාශ කිරීමේ අරමුණෙන් තමයි ගරු සභාපතිතුමනි අද මධ්‍යම පළාත් සභාව පැවැත්වෙන අද දවසේ අපේ අද මන්ත්‍රීවරු පිරිසක් ඒ මුග්ධ ප්‍රකාශයට විරුද්ධව ප්‍රාණායකයාට විරුද්ධව විශේෂයෙන් ගරු සභාපතිතුමනි මේ ආණ්ඩුවේ නිල ප්‍රකාශකයා වෙච්ච අදාළ අමාත්‍යවරයාට විරුද්ධව තමයි ගරු සභාපතිතුමනි ඒ ප්‍රකාශයට විරුද්ධව තමයි ගරු සභාපතිතුමනි අද අපි මේ කළුපට්ටි පැළඳගෙන
ඒ විරෝධය ප්‍රකාශ කිරීම සඳහා සහභාගි වුණේ. ඒක ගරු සභාපතිතුමනි අපේ අයිතියක්, ඒක අපේ වගකීමක්. පළාතේ ජනතාවගේ විතරක් නෙවෙයි මේ පළාත් සභාව නියෝජනය කරන සියලුම පන්තිතුමාලා තුමියල්ලගේම, සියලුම නිලධාරි මහත්මහත්මීන්ගේ වගේම, සියලු මාධ්‍යවේදී මහත්මහත්මීන් වගේම අපි හැම කෙනෙකුගේම අයිතියක්, වගකීමක්, යුතුකමක් ගරු සභාපතිතුමනි. ඒ නිසා අද අපි බොහොම ආදරණීය ලෙස සමරනවා රණවිරුවෝ මහින්ද රාජපක්ෂ මැතිතුමා, ගෝඨාභය රාජපක්ෂ ආරක්ෂක ලේකම්තුමා ඇතුළුව. ඒ වගේම ගරු සභාපතිතුමනි අද මේ මහා පොළවේ ඒ වෙනුවෙන් කැපවෙච්ච, අදට ජීවත් වෙලා ඉන්න අය වගේම මේ මහා පොළව සිපගෙන අපි වෙනුවෙන් රට වෙනුවෙන් මිය ගිය රණවිරුවෝ ගරු සභාපතිතුමනි, අපි ඉතාමත්ම ආදරණීය ලෙස ගරු සභාපතිතුමනි අපි සමරනවා. එක එක්සත් ජාතික පක්ෂයේ වගකීම, අපේත් වගකීම, මේ රටේ සියලු දේශපාලන පක්ෂවල මේ නිදහස භුක්ති විඳින සියලු පුරවැසියන්ගේ වගකීම ගරු සභාපතිතුමනි. අර දේශද්‍රෝහියන්ගේ, ප්‍රතිගාමීන්ගේ, ජනතා හතුරන්ගේ, ඒ අයට හැර ගරු සභාපතිතුමනි මේ රටට ආදරය කර අපි හැම කෙනෙකුගේම වගකීම තමයි අපි මේ රණවිරුව බොහොම ආදරෙන් සමරන එක. ඒ නිසා ගරු සභාපතිතුමනි මම හිතනවා ඒ කාරණේ පිළිබඳව ගරු සභාපතිතුමනි මම එපමණයි කතා බහ කරන්නේ. අපේ ගුණතිලක රාජපක්ෂ මැතිතුමා ඒ පිළිබඳව විශේෂයෙන් මුලින්ම මේ සභාවට අවධානය යොමු කළා. අපේ මාධ්‍යවේදී මහත්වරුන්ට විශේෂයෙන්ම අපි මේ කළුපටි බැලඳගෙන ඉන්නකොට තව සමහර අයට ගැටලුවක් ඇති. ඇයි මේක අපි මේ පැලඳගෙන ඉන්නේ කියලා. ඒ නිසා තමයි ගරු සභාපතිතුමනි මම තවදුරටත් ඒ කියන කාරණේ පැහැදිලි කරේ. එමනම් ගරු සභාපතිතුමනි ඔබතුමාට බොහොම ස්තුතියි. මට තියෙනවා ගරු සභාපතිතුමනි මේක කළුපටි පැලඳගෙනම විරෝධය ප්‍රකාශ කරන්න ඕන කාරණයක්. ගරු සභාපතිතුමනි අපේ පළාත, මධ්‍යම පළාත, නුවරඑළිය දිස්ත්‍රික්කයේ තුල ගරු සභාපතිතුමනි අද අපේ ආණ්ඩු පක්ෂයේ සංවිධායකතුමා සිරිසේන මන්ත්‍රීතුමාත් අද වැදගත් යෝජනාවකුත් දාලා තිබෙනවා, යොමු කරලා තිබෙනවා. ඒ පිළිබඳව ඉදිරියට සාකච්ඡාවට ගැනේ. මම හිතනවා ඒ කාරණේ මම හිතනවා ඒ වෙලාවේ කතා කරනවා පුළුල්ල. හැබැයි ගරු සභාපතිතුමනි නුවරඑළිය අපේ නියෝජ්‍ය සභාපතිතුමා එස්.බි. රත්නායක මැතිතුමා දන්න කාරණයක්, නුවරඑළිය ගරු සභාපතිතුමනි කඳපොළ, කන්දේයල, මීපිලිමාන, පට්ටිපොළ වගේ ප්‍රදේශවල ගරු සභාපතිතුමනි අපිට තිබුණා දීර්ඝකාලීන ප්‍රශ්නයක්. අපේ සියලු වගාවන් බරපතල ලෙස හානියට පමුණුවන අභියෝගයක් තිබුණා. ගරු සභාපතිතුමනි මම මධ්‍යම පළාතේ කෘෂිකර්ම ඇමතිවර වෙලා ඉන්න කාලයේදීත් මේ ප්‍රශ්නේ ආවට මේ ප්‍රශ්නෙට විසඳුමක් ලබා දීමේ හැකියාවක් අපිට ලැබුණේ නැහැ. හැබැයි ගරු සභාපතිතුමනි මේ කියන ප්‍රදේශවල සියලු වගාවන් දිනපතාම හානි කරන කුළුහරක් ඇවිල්ලා රාත්‍රී කාලේ. ඒ නිසා අපි නිලධාරීන්ගෙන් විවිධ විදියට ඉල්ලුවා, දේශපාලකයන්ගෙන් විවිධ විදියට ඉල්ලුවා, ගොවි ජනතාව මෙන්න මේ කියන වගා භූමි නිදහස් කරලා දෙන්න, මෙන්න මේ කියන සත්හානිය කියලා ගරු සභාපතිතුමනි. නමුත් දිගින් දිගට මේ ප්‍රශ්නේ මෙහෙම තිබිලා නුවරඑළිය ප්‍රාදේශීය සම්බන්ධීකරණ කමිටුව තීරණයක් ගත්තා. ඒ ගත්ත තීරණය තමයි ගරු සභාපතිතුමනි ඒ ආකාරයට වගාවන් වලට හානි කරන කුළුහරක් ටික අල්ලලා දකුණු ප්‍රදේශයේ අම්බලන්තොට වගේ ප්‍රදේශයට ගරු සභාපතිතුමනි අරගෙන ගිහිල්ලා කුඹුරු කටයුතු වලට යොදව ගන්න වගේම මියල දෙනුන්නම් කිරි ලබා ගැනීම සඳහා, හීලෑ කරලා ලබා ගැනීම සඳහා වැඩපිළිවෙළක් දියත් කළා. ගරු සභාපතිතුමනි අපේ රාජ්‍ය නිලධාරීන්ගේ අනුග්‍රහය, නිර්දේශය ඇතුව අම්බලන්තොට ප්‍රදේශයේ කුළුහරක් ඇල්ලීමේ හැකියාව තියෙන ඒ කටයුත්ත ප්‍රගුණ කරපු පිරිසක් නුවරඑළියට ඇවිල්ලා ගරු සභාපතිතුමනි රාත්‍රී කාල නිදි වර්ජිතව ඉඳලා දින ගණනාවක් තිස්සේ ගරු සභාපතිතුමනි වගා කටයුතු වලට හානි කරන්න ආපු කුළුහරක්, මී හරක් 12 දෙනෙක් ගරු සභාපතිතුමනි අල්ලලා හීලෑ කර ගැනීම සඳහා ගස් බඳලා තිබ්බ ගරු සභාපතිතුමනි. අපි දන්නා කුළුහරකෙක් අරගෙන කුළුහරකෙක් අල්ලපුවාම අල්ලන විදිය ගරු සභාපතිතුමනි එකට පළපුරුද්ද තියෙන්න ඕන. ඒ කුළුහරක අල්ලලා බැඳලා දින තුන හතරක් කන්න දෙන්නේ නැහැ ගරු සභාපතිතුමනි. ආපු කුළුහරකට වඩා ඒ කුළුහර බේරගන්න ආව සහෝදර කුළුහරකෙක්, ඒ කුළුහරකට තේරුම් නැති වුණාට, ඒ මීහරකට ඒක තේරුම් නැති වුණාට ගරු සභාපතිතුමනි කුළුහරක් නෙල්ල කරන ක්‍රමවේදයක් තියෙනවා, සම්මත ක්‍රමවේදයක්. ඒ සම්මත ක්‍රමවේදය ඇතුලේ තමයි ඒ කුළුහරට එක ගස් බැඳලා දවසක් දෙකක් කන්න දෙන්නේ නැතුව ඒ අය හීලෑ කරලා ගරු සභාපතිතුමනි අම්බලන්තොට ප්‍රදේශයට අරගෙන යන සූදානම් කරලා තිබුණේ. ගරු සභාපතිතුමනි ගොවි ජනතාව ඉතාමත්ම බරපතල විදියට ඒ දුකට මූණ දෙමින් තමයි ගරු සභාපතිතුමනි ඒ කටයුත්ත කළේ. හැබැයි ගරු සභාපතිතුමනි මේ ආණ්ඩුවේ ඉන්නවනේ එක්තරා අමාත්‍යාංශයක ඉන්නවා, ඒ අමාත්‍යාංශයේ ප්‍රධානියා කලවැද්දා, දෙවැන්න කුළු මීහරක කුළු හරක කියන්නේ යාට තමයි. ගරු සභාපතිතුමනි ඒ කුළු මීම ආවා නිලධාරීන්ගෙන් විමසුවේ නැහැ, ගොවි නියෝජිතයන්ගෙන් විමසුවේ නැහැ, කිසිදු කෙනෙකුගෙන් විමසුවේ නැහැ. කාඩ්බෝඩ් වීලියා
ගරු සභාපතිතුමනි ආව කුළු හරක වගේ ඇනගෙන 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 ගියා. නිලධාරීන්ටත් ඇන්න, ගොවියන්ටත් ඇන්න, අර අම්බලන්තොට ප්‍රදේශයේ ඉඳලා ආපු අයටත් ඇන්න. ඔක්කොටම ඇනලා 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 තමන්ගේ සහෝදර කුළු මීමොටක නිදහස් කරලා ආයෙත් ගරු සභාපතිතුමනි වනාන්තරයට යව්වා. ගරු සභාපතිතුමනි ඇමති කෙනෙක් එන්න ඕන නෑනේ. ගරු සභාපතිතුමනි රජයේ යම්කිසි නිලධාරියෙක් දිස්ත්‍රික්කයකට පිටස්තර ප්‍රදේශයකට එනවනම් ඒ අදාළ නිලධාරින්ගේ විමසන්නේ බෑ මොකද්ද මේකට හේතුව කියලා. එවැනි කිසිදු විමසීමක් කරන්නේ නැතුව මේ කුළු හරක, මේ මී හරක හැම තැනකම ගරු සභාපතිතුමනි දැන් අනිනවා. රටේ විවිධ දිස්ත්‍රික්කවලට ගිහිල්ලා අනිනවා. මේ යහපාලන ආණ්ඩුවක් ගරු සභාපතිතුමනි, ගරු සභාපතිතුමනි ඒ නිසා හැම තැනකම ගිහිල්ලා මේ අපරාධය දැන් දිගින් දිගට වග විභාගවලින් තොරව කරනවා. ඒ නිසා වෙච්ච දේ තමයි ගරු සභාපතිතුමනි ඉතා දීර්ඝ කාලයක් තිස්සේ නුවරඑළිය ඔය කියන ප්‍රදේශයේ, අඹේවැල ඔය කියන ප්‍රදේශවලට තිබිච්ච මහා බලපෑම කුළු හරක්ගෙන් එයින් නිදහස් වීමේ අරමුණ ඇතුව තමයි ගරු සභාපතිතුමනි සම්බන්ධීකරණ කමිටුව, ඒ වගේම නුවරඑළියේ ප්‍රාදේශීය ලේකම්, ග්‍රාම නිලධාරි මහතුරු ඇතුළු ඒ නිලධාරි සියලු දෙනාගේම ගොවි නියෝජිතයන්ගේ ඇතුළු ඔක්කොගේ මේකඟතාවය ඇතුළු තමයි ගරු සභාපතිතුමනි මේ කටයුත්ත කළේ. හැබැයි ගරු සභාපතිතුමනි අවාසනාවක මහත අපි දැක්කා විද්‍යුත් මාධ්‍යවල ගරු සභාපතිතුමනි මහා වීරෙක් අර ගරු සභාපතිතුමනි චෝදනා කරේ නිලධාරිනුයි ගොවියෝයි ඔක්කොම එකට එකතු වෙලා මිහිහරක් ටික අල්ලලා මසට විකුණන්න මේ සූදානම් කරලා තිබුණා කියලා, ජාවාරමක් කරලා තිබුණා කියලා. ඒ මිහිහරක් රෑනේ නායක මිහිහරක ඇවිල්ලා මේ කුළුහරක මේ මිහිහරක් කඩේ කරලා ඒකට ගරු සභාපතිතුමනි මාධ්‍යයෙන් ලැබුණේ ප්‍රචාරය, මහා වීරෙක් සත්තු බේරගන්නගේ වීරෙක් විදිහට තමයි ප්‍රචාරය ලැබුණේ. ගොවි ජනතාව ගැන කල්පනා කරුවේ නැහැ, දිස්ත්‍රික්කේ පොලිසිය ගැන කල්පනා කරුවේ නැහැ, මහාදිසාපති ගැන කල්පනා කරේ නැහැ, ප්‍රාදේශීය ලේකම් ගැන කල්පනා කරේ නැහැ, ග්‍රාම නිලධාරීන් ගැන කල්පනා කරේ නැහැ. මේ විද්‍යුත් මාධ්‍යත් අඩු ගානේ ගරු සභාපතිතුමනි විමසීමක් කරන්න ඕන, ප්‍රාදේශීය ලේකම්ගෙන් විමසීමක් කරන්න ඕන. කුළුහරකෙක් ඇවිල්ලා කුළුහරක් ටිකක් නිදාස් කරලා තියෙනවා. ඒ නිසා මේ කුළුහරක කොහොමද කුළුහරක් ටික නිදාස් කරේ? අඩු ගානේ කුළුහරක කියලා කියන්න ඕනේ නැහැ ගරු සභාපතිතුමනි, මම කිව්වේ ඒක. අඩුම ගානේ ගරු සභාපතිතුමනි එහෙම විමසීමක් කරා නම් ඒ නිලධාරීන්ගේ මාධ්‍යට දෙන වොයිස් කට් එකක් මේක තමයි හේතුව කියලා. නමුත් ගරු සභාපතිතුමනි නිවැරදි විදිහට මේ මාධ්‍යයෙන් අපිට ඒක ආවරණය වුණේ නැහැ. ඒ නිසා ගොවි ජනතාවටත් උනේ අසාධාරණයක්. ඒ ආපු කුළු මීම පොලිසිය නිර්දය ලෙස විවේචනය ලක් කරුවා, නිලධාරීන් නිර්දය ලෙස විවේචනය කරුවා, ගොවි ජනතාව නිර්දය ලෙස විවේචනය කරා. ඒ නිසා ගරු සභාපතිතුමනි මම අද මේ පළාත් සභාවේ කතා කරන්නේ නුවරඑළියේකට මුහුණ දීපු පොලිසිය වෙනුවෙන්, නුවරඑළියේකට මුහුණ දීපු රාජ්‍ය නිලධාරීන් වෙනුවෙන්, නුවරඑළිය අඹේවැල පට්ටිපෙළ කන්දියලයේ ප්‍රදේශයේ ගොවි ජනතාව වෙනුවෙන් තමයි ගරු සභාපතිතුමනි මම මහජන යෝජිතයක් විදිහට අද ඒ අය වෙනුවෙන් මේ පෙනී සිටින කතා කරන්නේ. ගරු සභාපතිතුමනි අපි ඒකට එරෙහිව අපි 16 වෙනිදා උද්ඝෝෂණයක් කෙරුවා අඹේවැල ප්‍රදේශයේ. මම ඒකට සහභාගී කරගත්තා, මම ඒකට සහභාගී වුණා. අපි එදා ආයේ කටයුතර සහභාගී වෙනකොට නිලධාරියෙක් සහයෝගය දුන්න ගරු සභාපතිතුමනි ඒ උද්ඝෝෂණයට. ඒ උද්ඝෝෂණය අපි කරුවේ ඒ නියෝජ්‍ය ඇමතිවරයා ඒ කුළු මීමට විරුද්ධව, ඒ කුළු මීම කරපු සාහසික අපරාධයට විරුද්ධව තමයි ගරු සභාපතිතුමනි අපි උද්ඝෝෂණය කරුවේ. ගරු සභාපතිතුමනි අවාසනාවක තවත් මහත ඊට පසුදින පුවත්පත් ගරු සභාපතිතුමනි මේ ප්‍රවෘත්ති ගොවි ජනතාව වෙනුවෙන් වඩා හොඳට අරගෙන තිබුණේ නැහැ, වඩා හොඳට අරගෙන තිබුණේ නැහැ ගරු සභාපතිතුමනි ඒ උද්ඝෝෂණය. හැබැයි ගරු සභාපතිතුමනි මං ස්තුතිවන්ත වෙනවා ඒ පුවත්පත් අතුරෙන් ගොවි ජනතාවගේ ඇත්ත දුක දැනিলা, ගොවි ජනතාවගේ ඇත්ත ප්‍රශ්නේ තේරුම් අරගෙන මව්බිම පුවත්පත ගරු සභාපතිතුමනි මව්බිම පුවත්පත තමන්ගේ පුවත්පතෙන් ගරු සභාපතිතුමනි උඩරට කලාපේ ප්‍රධාන සිරස්තලයේ බවට පත් වුණා. මව්බිම පුවත්පතේ ප්‍රධාන සිරස්තලයේ බවට පත් වුණේ නියෝජ්‍ය ඇමති පාලිත තෙවරප්පෙරුමට එරෙහිව නුවරඑළියේ ගොවි ජනතාවගේ විරෝධය කියලා ගරු සභාපතිතුමනි. ඒ නිසා ගරු සභාපතිතුමනි අපි ස්තුතිවන්ත වෙනවා. ප්‍රධාන පෙළේ විද්‍යුත් මාධ්‍ය ගොවියා වෙනුවෙන් හරියට පෙනී සිටියේ නැහැ, හරියට කතා කරුවේ නැහැ, නිලධාරීන් වෙනුවෙන් පෙනී සිටියේ නැහැ, කතා කරේ නැහැ. ඒ වගේම අනෙකුත් මුද්‍රිත මාධ්‍ය මව්බිම පුවත්පත හැර ගරු සභාපතිතුමනි මේ කාරණේට අදාළ වඩා හොඳ මැදිහත් වීමක් ප්‍රචාරයක් අපිට ගරු සභාපතිතුමනි ලබා දුන්නේ නැහැ. කොහොම වෙතත් ගරු සභාපතිතුමනි මේ කාරණේට අදාළ මව්බිම පුවත්පතට අපේ ගොවි ජනතාව වෙනුවෙන් ලබා දීපු ප්‍රසිද්ධ හේතු කොටගෙන මගේ ගෞරවනීය ස්තුතිය ගරු සභාපතිතුමනි මම මව්බිම පුවත්පතට පුද කරනවා. ඒ වගේම ගරු සභාපතිතුමනි මේ කාරණේ පිළිබඳව අපේ පළාත් සභාවේ සියලු දෙනාගේ අවධානය යොමු වෙන්න, අපේ නිලධාරීන්ගේ අවධානය යොමු වෙන්න, අපේ ගරු ප්‍රධාන අමාත්‍යතුමාටත් එදා මම ඉල්ලීමක් කළා. ඒ උද්ඝෝෂණයේදී ගරු ප්‍රධාන අමාත්‍යතුමනි ඔබතුමාගේ අවධානය මේ සඳහා යොමු වෙන්න ඕනේ කියලා. ඔබතුමා මේ කාරණේ දන්නවා, ඔබතුමා ගොවි ජනතාව ගැන දන්නවා, ඔබතුමා මේ පළාත ඇතුළේ වෙන සියලු ප්‍රශ්න පිළිබඳව අවබෝධයෙන් ඉන්නවා දන්නවා. ඒක නිසා ගරු ප්‍රධාන අමාත්‍යතුමනි ඇත්ත කතාන්දරය තමයි මේ
එහෙම නැතුව අපේ නිලධාරින් ගොවියෝ එකට එකතු වෙලා මසට හරි විකිණීම සඳහා ජාවාරමක් කිරීම සඳහා නෙවෙයි මේ මීහරක් ටික ඇල්ලුවේ කියන කාරණේ අවසන් වශයෙන් මතක් කරමින් ගරු සභාපතිතුමනි ඔබතුමා මේ සඳහාමට අවස්ථාව ලබා දීම පිළිබඳව යලිත් වතාවක් ස්තුති බුදු කරමින් මගේ අදහස් දැක්වීම අවසන් කරනවා.